මේ knowledge plus tutorial knowledge plus YouTube channel එකේ ගෙන C++ languages එකේ 8 වෙනි වීඩියෝ එකත් එක්ක තමයි එකතු වෙලා ඉන්නේ. ඉතින් මේකදී කියන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද while loop එක භාවිතා කරන්නේ කියලා. අපි ගිහින් බලමු. Audio Jungle. ඔව්. මොකද මේ while loop එක කියන එක භාවිතා කරන්නේ. හරිද? මේක ඉතින් අපි මේ අර්ථය ගත්තොත් එහෙම C++ languages එකේ while කියලා කියන්නේ අතරතුර කියන එකනේ. අපි යම් දෙයක් සිදුවන අතරතුර තවත් දේවල් සිදු වෙනවා කියන අර්ථයක් තමයි මේකේ while loop කියන එකේ දෙන්නේ. loop එකක් කියලා කියන්නේ දිගින් දිගටම ගමන් කරනවා කියන අයිඩියා එකක් තමයි දෙන්නේ. ඉතින් C++ languages එකේ loop එකක් දිගින් දිගටම ගමන් කරන අතරතුර සිදුවන ක්‍රියාවලියක් තමයි මේ අපි කියන්නේ යන්නේ C++ languages එකේ while loop එකක් කියලා තියෙන්නේ. හරිද? අපි ඒකේ බලමු syntax එක කොහොමද? එහෙම නැත්නම් අපි කියන structure එක කොහොමද ගොඩනැගිලා තියෙන්නේ කියලා අපි පොඩ්ඩක් බලමු. right? ඉතින් මේකදී විශේෂයෙන්ම කියන්න ඕන දැන් ඊට පස්සේ ඊළඟ lesson එකේදී ඔයාලට මම කියන්න බලාපොරොත්තු වෙනවා do while එක ඊට පස්සේ for loop එක. දැන් ඒ වගේ loop ගොඩාරියක් තියෙනවනේ. ඒ කියන්නේ loop ගොඩාරියක් තියෙනකොට ඒව එකිනෙකට ඒව කාර්යයන් නිවැරදිව හඳුනා ගන්න පුළුවන් වෙන්න ඕන. හරිද? while loop එකක් භාවිතා කරන්න ප්‍රධානතම හේතුව තමයි අපි start වෙන point එක දන්නවා නම් right ඒ කියන්නේ අපි අර කලින් උදාහරණ ගත්තා වගේ උදාහරණයක් කිව්වොත් එහෙම ඔයාලා අපි හිතමු මොකක් මාරි සෝන් එකක් එහෙම නැත්නම් අපි කියන සින්දුවක් රස විඳිනවා කියලා හිතමු. ඒ සින්දුව අපි දැම්මොත් එහෙම දිගටම අර ලූප් කියන අයිටම් එක. ඒ කියන්නේ ඊතල දෙක දෙපැත්තට කරකිනවා අයිටම් එක දැම්මොත් එහෙම අපිට ඒ සින්දුව ඉවර වුණාට පස්සේ ආයේ ඒ සින්දුව ප්ලේ වෙනවා. දිගින් දිගටම ප්ලේ වෙනවා. right? අපි දන්නේ නැහැ සින්දුව කොච්චරලා ප්ලේ වෙනවද. අපි ස්ටොප් කරනකම් ඒ සින්දුව දිගින් දිගටම රොටේට් වෙනවා. right? ලූප් වෙනවා. ඉතින් අන්න ඒ වගේ උදාහරණයක් තමයි මෙතෙන්ට ගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ ඔයා ඉඳගෙන ඉවරලා මේකේ ස්ටාර්ට් වෙන ටයිම් එක දන්නවා. ඒ කියන්නේ අපි කියන ඔප්ෂන් එක අපි ස්ටාර්ට් කරොත් මේක දිගින් දිගටම ස්ටාර්ට් වෙන්නේ right. ආයේ එන්ඩ් කරනකම් ඒ කියන්නේ ස්ටොප් කරනකම් මේක දිගින් දිගටම යන එක තමයි මේ ලූප් එකෙන් කරන්නේ. විශේෂයෙන් while loop එකෙන්. right? for while එක ගැනදී ඉදිරියට මම කියන්න මොකද්ද for while එකේ while එකේ වෙනස දැනට මතක තියාගන්න. while loop එකේදී අපි අවසන් වෙන අවස්ථාවක් දන්නේ නැහැ. අපි ඒ කියන්නේ ඒ කන්ඩිෂන් එක false වුණොත් තමයි අවසන් වෙන්නේ. එතකම true වෙනකම්ම දිගින් දිගටම සිදුවෙවි යනවා. ඒ කියන්නේ අපේ අවසානයක් නැහැ. ආරම්භයක් පමණයි මේකෙදි තියෙන්නේ. right? ඒ කියන්නේ අපි මේක ඉවර වෙන මොහොතක් දන්නේ නැති අවස්ථාවක සාමාන්‍ය while loop එක භාවිත කරනවා. ඒකේ syntax එක තමයි while කියලා keyword එක use කරලා simple letters වලින් පටන් ගන්න condition එකක් දාන්න ඕන. right? ඒ කියන්නේ අපි හිතමු 5ට වඩා මෙන්න මේ කියන සංඛ්‍යාව වැඩි වෙනකම් කියලා අයිඩියා එකක් දෙන්නේ. මෙතන opening braces එක තියෙනවා සහ මෙතන closing braces එකක් තියෙන්න ඕන දාලා නැහැ. පොඩි වැරද්දක්. මෙතන ඊට පස්සේ coding part එක තමයි මෙතන අපි ගහන්න ඕනේ. ඒ කියන්නේ අපි කියන්නේ print කරන්න ඕනේ. ගහනවා කියවම කැතයිනේ print කරන්න ඕනේ. right? අපි බලමු මේ lesson එක නම් ඇත්තටම මේ කෙටියෙන් හැදුවා ඉදිරියට එනවත් කෙටියෙන් තමයි හදන්න බලාපොරොත්තු වෙන්නේ. සමහරක් ඒවා දිග වෙන්න පුළුවන්. හේතුව තමයි මේ එන්න පොඩ්ඩක් සංකීර්ණ මට්ටමට එන නිසා මුල් ටික නම් ටක් ගාලා ගියා. ඉතින් මේ පොඩි දේවල් තියෙන නිසා right? ඉතින් මෙන්න මේකෙදි කියනවා මොකද්ද පහත දැක්කන ඒවායින් ගත්තට පස්සේ ඒ වගේ පහට වඩා අඩු අවස්ථාව දක්වා right? අපි දන්නවා පහට වඩා අඩු අවස්ථාව ගැන කන්ඩිෂන් එක. දැන් මේක නම් අපිට කියන්න පුළුවන් ඉතින් පහට වඩා අඩු අවස්ථාව වෙනවා කියලා. කියන්නේ අපි දන්නවනේ අවසන් වෙන අවස්ථාව මේ කන්ඩිෂන් එක false වෙනකම තමයි loop එකෙන් ඊට පනින්නේ. අර කලින් ඉගෙන ගත්තු කන්ඩිෂන් වගේම තමයි if condition එක switch condition එක. හැබැයි මේක වෙනස තියෙන මේක ඉතින් දිගින් දිගටම යන අවස්ථාවලට තමයි මේවා යොදාගන්නේ. right? මේක sharp එක තියෙනවා. මේකෙන් කියන්නේ processor එක අඳුරා ගන්නවා මේක පිළිබඳව සහ input output streams එකෙන් කියන්නේ මේ C++ languages එක කියලා තමයි idea කරන්නේ. user name space std කියලා කියන්නේ මොකක්ද? ඔව්. මේ std කියලා කියන්නේ හැම එකටම ඉතින් යොදා ගන්න පුළුවන් හැම එකෙම කියනවා. යොදා ගන්න පුළුවන් නිසා පොදුවේ අපිට යොදා ගන්න තියෙනවා නැත්නම් අපිට කරදරයක් වෙන නිසා. ඊට පස්සේ in main කියලා තියෙනවා. in තියෙන හැම දැනකම return type එකක් තියෙන්න ඕන. right? එතකොට main function එක ඇතුළේ තමයි ගහන්නේ. මේක initialize කරලා තියෙනවා i සමාන zeros කියලා. ඉතින්
දැන් අගේ අයිට දකුණු අත පැත්තේ වම් අත පැත්තට අයගේ අගේ zeros right මේක අපි කන්ඩිෂන් එකක් දාන while කියලා කීවර්ඩ් එකත් එක පහට වඩා i කියන අවස්ථාව අඩු වෙනකම් පළවෙනි අවස්ථාව බිඳුවයි බිඳුව පහට වඩා අඩුයිද ඔව් එහෙනම් මෙන්න මේ කියන අවස්ථාව print වෙනවා හරිද zeros print වෙනවා එතකොට මේ මොකක්ද මේ තියෙන්නේ i++ right විශේෂයෙන් මත තියාගන්න මෙන්න මේ කියන i++ sorry i++ කියන එක දැම්මේ නැති වුණොත් යම් දෙයක් සිදු වෙනවා ඒ කියන්නේ දැන් මේක දැම්මට පස්සේ මොකද්ද වෙන්නේ මේ කියන සංඛ්‍යාවට වඩා එකක් වැඩි වෙනවා right අපි මෙන්න මේ කියන කන්ඩිෂන් එක මුලදීම ලෙසන් එකේදී මම කියලා දුන්නා මෙන්න මේකෙන් පස්සේ ඒ කියන්නේ මෙන්න මේ කියන කමාවෙන් පස්සේ දෙයක් ආවොත් අනිවාර්යයෙන්ම වැඩි වෙලා තමයි ඊළඟ එකට එන්නේ right මම කියන්නේ ඒ කියන්නේ අපි හිතමු මේක මේ දේ වෙන්නේ නැහැ කියලා right මේක නැතුව ගහලා බලන්න එතකොට වෙන්නේ දිගින් දිගටම 0 0 0 0 0 දැන් මොකද දැන් අය ගියාගේ zeros නේ 0 0 0 0 කියලා මේක ඉන්ෆිනිටිව් වෙනවා. ඒ කියන්නේ අනන්තයක් දක්වා එක්සිකියුටිව් යනවා. හැබැයි මෙතන i++ ගැහුවොත් ඒ කියන්නේ අපි මේක print කරොත් අනිවාර්යයෙන්ම මේ පහට එකක් මේ 0 එකට දැන් 0 නේ 0ට එක අගයක් වැඩි වෙනවා ඊළඟ අවස්ථාවට යද්දි මොකද දැන් i ගගේ 0 0ට එකක් වැඩි වෙන්න කියලා තමයි කියන්නේ කමාවෙන් පස්සේ අනිවාර්යයෙන්ම වැඩි වෙනවා. ඒක මම පළවෙනි හරි දෙවෙනි හරි ලෙසන් එකේදී කිව්වා. ඒ වැඩි වෙලා ආයි මෙතනට එයාගේ එනවා මේ කන්ඩිෂන් එක ඒ කියන්නේ අපි හිතමු අපි මේ යුනිවර්සිටියක් කියන මේ යුනිවර්සිටි එකට අපි ඇතුළට එනවා ඉගෙන ඉවර වුණාට පස්සේ කෙලින්ම ඉතින් පයින් ගාලා එළියට දානවා වගේ තමයි ඉතින් මේකෙන් එළියට කෙලින්ම වැටෙනවා right වැටුණාට පස්සේ ඉතින් ඒ ටික ගාන්න නිකන් assignment ලියනවා වගේ මේ assignment වගේ step by step ඉවර වෙලා තමයි ආයේ අවසාන ඩිග්‍රිය ගන්න වගේ වැඩක් තමයි කරන්නේ. අදාළ කන්ඩිෂන් එක true වෙනකන් කරලා ඉවරලා false වුණ ගමන් කෙලින්ම loop එකෙන් එළියට යෑමක් සිදු වෙනවා. right? එහෙනම් මම ආයි කියන්නම් int i දැන් තමයි i ගේ අගය 0 වෙලා තියෙනවා. right? මෙතන දැන් අගය 0. පහට වඩා 0 කියන එක අඩුයි. ඒ නිසා මෙතන 0 ගේ අගය print වෙනවා. right? මෙතනට එනවා 0. 0 ටිකක් අඩුනාට පස්සේ 1යි. හරිය 1 කියන එක පහට වඩා අඩුයි නේද? ඔව්. ඒ කියන්නේ මෙතන 1 print වෙනවා. right? 1 print වෙලා ඊට පස්සේ එකට එකක් එකතු වුණාට පස්සේ 2යි. මෙතන 2 එනවා. පහට වඩා 2 කියන එක අඩුයි. එහෙනම් 2 print වෙනවා. right? දෙකෙන් එකක් එකතු වෙනවා. දෙකට එකක් එකතු වෙලා තමයි එන්නේ. ඊට පස්සේ 3යි. 3 හරි. ඔහොම 4ක් යනවා. right? 4ක් ගියාට පස්සේ 4ත් හරි. මෙතන දැන් 5 එනවා. 5 ආවට පස්සේ 5 පහට වඩා අඩුයිද? නෑ නේද? ඒ නිසා මේ කන්ඩිෂන් එක false. ඒ කියන්නේ මේකෙන් එළියට පන්නනවා. එතනින් එහාට මේ loop එක run වෙන්නේ නැහැ. ඒ කියන්නේ ඩිග්‍රී එක අරන් අවසానයි වගේ idea එකක් තමයි දෙන්නේ. right? ඉතින් එතකොට මෙතන return 0 වැඩි දෙයක් නෑ අපිට start කරන්න ඕනේ මොකද්ද? අවසන් කරන්න ඕනේ මොකද්ද? automatically යන ප්‍රමාණය තමයි මෙතන දාන්නේ. යන ප්‍රමාණය තමයි මෙතන condition එකේදී අපි දාන්නේ. ඊට කලින් මෙතන අපි අගයක් assign කරලා තියෙන්න ඕනේ start කරන අගය. right? අපි හැබැයි මේක start එකක් දානවා ending point එකක් දානවා. සමහරක් දැන් විශේෂයෙන් මේ දැන් මම ඉදිරියට උගන්වන්න බලාපොරොත්තු වෙනවා for loop එක. ඉතින් for loop එකත් මේකෙන් භාවිත කරන්න පුළුවන්. නමුත් while loop එකේදී විශේෂත්වය වන්නේ මම ඒක ඉදිරියේදී question ටිකක් කරන්න බලාපොරොත්තු වෙනවා. එතනදී මම කියන්නම් මේ while loop එක ඇත්තටම අපි මෙන්න මේ වගේ පහගෙන දැන් මෙතන දාලා තියෙන නිසා දන්නවා. එහෙම නැත්නම් මේක අපි ගොඩක් වෙලාවට දන්නේ නැහැ. අවසන් වෙන්නේ කොතනද කියලා දන්නේ නැති condition වලට තමයි while loop එක භාවිත කරන්න වෙන්නේ. ගොඩක් වෙලාවට ඔව් ඉතින් මේකදී පොඩි දෙයක් තමයි කිව්වේ කොහොමද while loop එක භාවිත කරන්නේ. ඒක syntax එක මොනවද? සහ ඉදිරියේදී කියන්න බලාපොරොත්තු වෙන for loops පිළිබඳවත්. ඒතර for loops සහ while loop අතර වෙනසත් මොකක්ද කියලා දලා අවබෝධයක් ගන්න පුළුවන්. ඉතින් මේක පොඩි දෙයක් වුණාට ඉතින් මේක ගොඩාක් හැම programming languages එක වගේම මේක භාවිතා කිරීමක් සිදු කරනවා. පොඩි දෙයින් තමයි ලොකු දේවල් ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මේ lesson එකෙන් යම් හෝ දෙයක් ඉගෙන ගන්න ඔයාලට පුළුවන් වුණා නම් සහ ඉදිරියේදී මීට වඩා සාධාරණයක් වේවි කියලා හිතනවා නම් අනිවාර්යෙන්ම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන දකුණු අත පැත්තේ පල්ලෙහා තියෙන රතු පාට බටන් එක subscribe කරලා bell icon එක click කරන්න. අලුතෙන් වීඩියෝ එකක් ආපු සැනින් ඔයාලගේ ළඟට ලබා ගන්න පුළුවන්. ඒ වගේම යාළුවන්ට මේ share කරන්න, like කරන්න, comment කරන්න. තවත් දවසකින් හමු වෙන බලාපොරොත්තු වෙන සමු ගන්නවා. සුබ